සියලු දෙනාටම සුබ දවසක් වේවා. අද අපි කතා කරන්නේ TradingView වල අපි අඳින ලද ඇනලයිස් එකක් හෝ මාක් කරන ලද ට්‍රේඩ් එකක් වගේ එකක් කොහොමද ෆෝල්ඩර් එකකට දාගන්නේ කියලා. මේ තියෙන්නේ මම මේ වගේ මාක් කරපු ට්‍රේඩ් එකක්. මේ වම් පැත්තේ බාර් එකේ මෙන්න මේ අයිකන් එක ක්ලික් කරාට පස්සේ මේ අපි ඩ්‍රෝවින් කරපු දේවල් ටික මෙතන පෙන්නනවා. මේ තියෙන්නේ අපි ඇඳපු ලයින් ටික. ඉතින් මේ එකක් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. ඒකේ create a group of drawing කියන එක ක්ලික් කරන්න. මෙන්න මේක ක්ලික් කරන්න. එතකොට අපිට මේ වගේ ෆෝල්ඩර් එකක් හැදෙනවා. මේ ක්ලික් කරපු ලයින් එකත් එක්ක. අපි ඊට පස්සේ ඉතුරු ටිකත් මේකට ඇදලා දාන්න පුළුවන් මේ ෆෝල්ඩර් එකට මේ විදිහට. ඒ අපිට අවශ්‍ය ටික මේ විදිහට ෆෝල්ඩර් එකට දාගන්න පුළුවන් අපිට. ඊළඟට අපිට මේ ෆෝල්ඩර් එක ක්ලික් කරලා ඒක රීනේම් කරගන්න පුළුවන් මෙතනින්. මම ඒක දැන්ට trade 1 කියලා රීනේම් කරගන්නවා. අපි මේ විදිහට රීනේම් කරාට පස්සේ නැවතත් ඒ ෆෝල්ඩර් එක ක්ලික් කරාට පස්සේ මේ වගේ එකක් එනවා. ඒකේ මේ hide එක ක්ලික් කරාට පස්සේ ඒ අපි අඳින ලද මේ drawing ටික hide වෙනවා. නැවතත් ඒක අපි on කරාට පස්සේ display වෙනවා. ඒ විදිහට අපි අඳින ලද දේවල් hide කරන්නත් display කරන්නත් ඒකෙන් පුළුවන්. ඒ වගේම අපිට නැවතත් ඒ ෆෝල්ඩර් එක ක්ලික් කරාට පස්සේ මේ අපි ඇඳපු මේ ලයින් drawing එහාට මෙහාට කරන්න පුළුවන්. ඒක නැති කරන්න නම් අපි කරන්න ඕනේ නැවතත් මේ ෆෝල්ඩර් එක ක්ලික් කරලා මේක lock කියලා එකක් තියෙනවා. ඒක lock කරාට පස්සේ අපිට මේවා එහාට මෙහාට කරන්න බෑ. ඉතින් අපිට මේ ඔප්ෂන් එක ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි එකම chart එකක ඇනලයිස් දෙක තුනක් කරාට පස්සේ ඒව එක එකට පැටලෙන්න පුළුවන්. ඉතින් ඒක නැති කරන්න අපිට මේ ෆෝල්ඩර් වශයෙන් මේ ඇනලයිස් වෙන වෙනම සේව් කරගන්න පුළුවන්. ඒ වගේ මේ අපි එහාට මෙහාට කරනකොට මේ ලයින් එහා මෙහා වෙන එක වළක්වන්න අපිට ඒව ලොක් කරලා තියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. ඉදිරි වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකම් ඔයගලන්ට බොහොම ස්තුතියි.